මේ වීඩියෝ එක අපි කතා කරන්නේ future perfect tense ගැන කොහොමද අනාගත කාලේ future perfect tense පාවිච්චි වෙන්නේ කියලා අපි මෙතෙන්දි කතා කරමු. කලින් වීඩියෝස් බැලුවා නම් ඔයාලට මතක ඇති මම කලින් tenses වලටත් මේ විදිහටම reviews අරන් ආවා, usage අරන් ආවා. මේ tense එක පාවිච්චි වෙන්නේ කොයි අවස්ථාවේද කියන එක සම්බන්ධයෙන් අපි අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු future perfect tense කොයි වෙලාවේද පාවිච්චි වෙන්නේ කියලා. Usage number 1. We use the future perfect to say how long for an action that starts before and continues after the another action or time in the future. අපි මෙතන perfect tense කතා කරනකොට වැදගත්ම දේ තමයි මේකත් වර්තමානයේ සිද්ධ වෙලා නැහැ. අනාගතයේ සිද්ධ වෙයි කියලා අපි අපේක්ෂා කරනවා. එතෙන්දී අනාගත කාලයේ මොකක් හරි ලක්ෂ දෙකක් අතර සිදුවීම් දෙකක් අතර සිද්ධ වෙන කතන්දරයක් කියන්න තමයි future perfect පාවිච්චි කරන්නේ. Usually we need for, we can also use future. අපිට මෙතෙන්දී සාමාන්‍යයෙන් for පාවිච්චි කරනවා. Perfect continues here, so we often use the future perfect simple with stative verbs. මෙතෙන්දී අපිට future perfect continuous කතා කරන්න පුළුවන්. හැබැයි බොහෝ විට stative verbs ing කරන්න බැරි verbs එක්ක future perfect කතා කරනවා. If we use when, we usually need a present simple. අපි when පාවිච්චි කරලා කියන වාක්‍ය simple present tense වලින් තමයි කියන්නේ වාක්‍ය දෙකක් කියනකොට. When we get married, අපි විවාහ වෙනකොට I will have known Robert for 4 years. අපි විවාහ වෙනකොට මම රොබර්ට්ව දැනගෙන අඳුරගෙන අවුරුදු 4ක් ගත වෙනවා. අවුරුදු 4ක් වේවි කියන එක තමයි ඒකෙන් කියන්නේ. At 4 o'clock 4ට විතර I will have been in this office for 24 hours. 4 වෙද්දි මම මේ ඔෆිස් එකේ පැය 24ක් වැඩ කළා තියෙයි. දැනුත් මම වැඩ කරනවා. හැබැයි 4 වෙද්දි මම පැය 24ක් වැඩ කළා තියෙනවා මේ ඔෆිස් එකේ. Sometimes we could also use the present perfect in the same situation, but we like to use future perfect to make the time an easy number. සමහරවිට අපිට present perfect පාවිච්චි කරන්න පුළුවන් මේ අවස්ථාවේදී. හැබැයි future perfect අපි කතා කරනවා easy number. කාලයක් සම්බන්ධයෙන් easy number එකක් කියලා කියන්නේ හිතන්න මාස 11ක් අවුරුදු දෙකක් කියන එක ලේසියෙන් කතා කරන්න පුළුවන්. හැබැයි අවුරුදු දෙකයි දින 15යි වගේ numbers difficult number. අපි future perfect කතා කරන්නේ easy number වලදී. අපි බලමු උදාහරණයකින්. I have lived here for 11 months and 3 weeks. මම මෙහි ජීවත් වෙලා තියෙනවා මාස 11ක් සහ සති 3ක්. This is correct, but its time is not an easy number. මේක හරි. හැබැයි මෙතෙන්දි time එක මේ වෙලාව ගැන කියන එක easy number එකක් නෙමෙයි, ලේසියෙන් කියන අංකයක් නෙමෙයි. මාස 11යි සති 3ක් කියලා අපි කියනවා. ඒක අපි කතා කරන්නේ present perfect වලින්. I have lived කියලා තියෙන present perfect වලින්. On Tuesday වෙනකොට අඟහරුවාද වෙනකොට I will have lived here for 1 year. අඟහරුවාද වෙද්දි මම මෙහි ජීවත් වෙලා අවුරුද්දක් වෙනවා. A much easier number. අවුරුද්දක් කියලා කියන්නේ බොහොම ලේසියෙන් අපිට කියන්න පුළුවන්. ඒ වගේ දේවල් future perfect වලින් තමයි කතා කරන්නේ. Usage number 2. We use the future perfect with the future time word. අනාගත කාලය පෙන්වන time word එකක් එක්ක අපි future perfect කතා කරනවා. And often with by. ඒ වගේම අපි by කියන පදයක් පාවිච්චි කරනවා to talk about an action that will finish before a certain time in the future. මේ ක්‍රියාව අනාගත කාලයේදී යම්කිසි වෙලාවකට කලින් ඉවර වෙන දෙයක් ගැන කතා කරන්න තමයි ගන්නෙ. But we don't know exactly when. හැබැයි අපි දන්නේ අනාගත කාලයේදී හරියටම කීයටද මේක ඉවර වෙන්නේ කියලා. බලමු අපි උදාහරණයකින්. By 10 o'clock I will have finished my homework. 10 වෙද්දී මම මගේ ගෙදර වැඩ ඉවර කළා තියෙවි. I will finish my homework sometime before 10, but we don't know exactly when. හැබැයි මම දන්නේ නැහැ 10ට කලින් මම ඉවර කළා තියෙයිද කියලා. ඒ වගේ අදහස ප්‍රකාශ කරන්න prediction එකක් කියන්න මේක පාවිච්චි කරනවා. හැබැයි මම හිතනවා 10 විතර වෙද්දි මං ඉවර කළා තියෙයි කියලා.
by the time I am 60 මම 60 වෙනකොට මට අවුරුදු 60ක් වෙද්දී I will have retired මම retire වෙලා තියේවි විශ්‍රාම අරන් තියේවි I will retire sometime before I am 60 maybe when I am 59 maybe when I am 52 මම සමහර විට 59න් විශ්‍රාම අරන් තියෙන්නත් පුළුවන් 52න් විශ්‍රාම අරන් තියෙන්නත් පුළුවන් හැබැයි මම හිතනවා මම 60 වෙද්දී විශ්‍රාම අරන් තියෙයි කියලා ඔය තමයි future perfect tense භාවිතාව වෙන අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු future perfect continuous කොහොමද භාවිතාව වෙන්නේ කියලා එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න channel එක හොඳයි නම් subscribe කරලා වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා එහෙනම් මම ගිහින් එන්නම් හැමෝටම good luck හැමෝටම goodbye